අයිබෝවන් අපේ channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අපි අද ප්‍රායෝගිකව යෝග නිෂ්පාදනය කරන්නේ කොහොමද කියන එක තමයි වීඩියෝ එක ඔස්සේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක වැදගත්කම ගත්තොත් මේක උසස් පෙළ ජෛව පද්ධති තාක්ෂණ වේදී හදාරන දරුවෝ ඉන්නවා. ඒ වගේම මේ සම්බන්ධ විශ්වවිද්‍යාලවල ඒ වගේම තාක්ෂණික ආයතනවල මේ ප්‍රැක්ටිකල් එක කරන දරුවෝ ඉන්නවා. එයාලටත් කර්මාන්තයක් වශයෙන් යෝග නිෂ්පාදනය ස්වයංරැකියාවක් වශයෙන් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙකුට අපි වීඩියෝ එක ඔස්සේ ලැබෙන මූලික දැනුම හරහා ඔයාලා මේක යෙදවීම තුළ ඔයාලා ගන්න අත්දැකීම් වලින් මහා පරිමාණ කර්මාන්තයක් වශයෙන් මේක දියුණු කර ගැනීමේ හැකියාවත් මේකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් මේකේ තාක්ෂණික වටපිටාව ගැන කතා කරගත්තොත් මේ යෝගට් එකක් කියලා කියන්නේ ඔයාලා දන්නවා කිරි වලින් ගන්න අපි අග එකතු කරන නිෂ්පාදනයක් කියලා කියන්න බලපන්. සාමාන්‍ය අපි දියර කිරි ගත්තාට පස්සේ දියර කිරි අකමැති කෙනෙකුට උනත් යෝගට් එකක් කරහා තමන්ගේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සපුරා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යෝගට් එක සාමාන්‍යයෙන් කෙනෙකුට ගෙදර හදා ගන්නත් පුළුවන්. සරල තාක්ෂණයක් තියෙන්නේ. ලොකු උපකරණ අවශ්‍ය නැහැ. කුඩා උපකරණ ටිකක් ඔස්සේ නිවසේදී වුණත් නිවසින දරුවන්ට වැඩිහිටියන්ට පරිභෝජනය සඳහා අවශ්‍ය කරන යෝගට් ටික හදා ගැනීමේ හැකියාව තියෙනවා. බය වෙන්න එපා. කෑවා කියලා ප්‍රශ්නයක් එන්නේ නැහැ. නිසා සෞඛ්‍ය ආරක්ෂිතව හැදුවොත් මේක අපිට ප්‍රායෝගිකව භාවිතා කරන ආහාරමය ද්‍රව්‍යයක් ලෙස පාවිච්චි කර ගන්න පුළුවන්. එතකොට මේකට අවශ්‍ය වෙනවා දියර කිරි. එළකිරි වෙන්න පුළුවන්, මීකිරි වෙන්න පුළුවන්. සාමාන්‍ය නැත්තම් පිටිකිරි දිය කරලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය ඉතින් මේක අර හොඳම නැවුම් ක්වොලිටි එක ගන්න නම් මේක නැවුම් දියර කිරි ගත්තොත් තමයි දරුවනේ. නැවුම් දියර කිරි ගත්තොත් තමයි මේකෙන හොඳම ගුණාත්මක භාවය එන්නේ. එතකොට මේක කරන ආකාරය ප්‍රායෝගිකව ඉස්සරහ දැකගමු. මේකේ ඉන්න ආරම්භක සුළු ජීවීන් ටික විනාශ කරලා ඊට පස්සේ ලැක්ටෝබැසිලස් කාණ්ඩයේ සුළු ජීවීන් මගින් අභ්‍යන්තරයේ ලැක්ටික් අම්ලයේ සාදගෙන මාධ්‍ය pH අගය අඩු කර ගැනීම තුළින් තමයි කිරි කැටි ගැසීම සිදු කරගන්නේ. දැන් මේ කිරි කැටි ගැසීමේ ක්‍රියාවලිය සඳහා මෙන්න මේ බැක්ටීරියා කාණ්ඩ ඉවහල් වෙනවා. මේකට අවශ්‍ය වෙන ස්ට්‍රෙප්ටෝකොකස් ලැක්ටිස්, ලැක්ටෝබැසිලස් තර්මෝෆිලස්, ඒ වගේම ලැක්ටෝබැසිලස් බුල්ගාරිකස් කියන බැක්ටීරියා කාණ්ඩ මේකට අවශ්‍යයි. ඒක මේ කට්ටිය අපි සපයගන්නේ අපිට පුළුවන් කලින් හදපු යෝගට් මුහුමක් ඔස්සේ මේ කාණ්ඩ සපයාගෙන අපි ප්‍රැක්ටිකල් එකට යන්න හැකියාව තියෙනවා. මේකේ pH අගේ ගොඩක් අඩු වෙන නිසා ආ එළියෙන් වෙනස් ආකාරයේ පරිරක්ෂක සංඝටක දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පැසීමේ ක්‍රියාවලිය ඔස්සේ මේ ආහාරය කල් තබා ගැනීමේ ස්වභාවික හැකියාවක් තියෙනවා. එතකොට අපි මේ ඉතුරු සංඝටක ටික මොනවද කියන එක ප්‍රැක්ටිකල් එක කරන වෙලාවට ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඒකත් එක්ක එකතු වෙමු. අපි නම් බලමු යෝගට් සෑදීම සඳහා අවශ්‍ය කරන මූලික සංඝටක මොනවද කියන එක. එතකොට අපි ඉස්සෙල්ලාම අපි කිරි මිලිලීටර් 500ක් වගේ ගන්නවා. යෝගට් සාමාන්‍යයෙන් 6ක වගේ සාදා ගැනීම සඳහා මිලිලීටර් 500ක් 480ක වගේ ප්‍රමාණවත් වෙනවා. ඊට ප්‍රධාන වශයෙන් කිරි අපි අරගෙන තියෙන ඊට අමතරව සීනි අවශ්‍යයි. ග්‍රෑම් 50ක වගේ සීනි අවශ්‍යයි. ජෙලටින් අවශ්‍යයි ග්‍රෑම් 3ක් 4ක් විතර වගේ. ඊට අමතරව මුහුම් වශයෙන් මේ වගේ අපිට කලින් හදපු යෝගට් එකක් ගන්න පුළුවන්. ඉතින් කර්මාන්තයක් වශයෙන් කරන කෙනෙකුට මෙහෙම යෝගට් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ මුහුම් මාකට් එකේ මිලදී ගන්න පුළුවන්. මිලදීගෙන මේකට අවශ්‍ය ප්‍රමාණයට පාවිච්චි කර ගැනීමේ හැකියාව තියෙනවා. මහ පරිමාණ කර්මාන්තයක් වශයෙන් කරන කෙනෙකුට. ඊට අමතරව තාපය සපයා ගැනීම සඳහා මේකට උදුනක් අවශ්‍යයි. මෙතන හොට් ප්ලේට් එකක් සපයාගෙන තියෙනවා. ඒ වගේම බඳුනක් අවශ්‍යයි. සාමාන්‍යයෙන් සුදු යකඩ බඳුනක් ගන්නවා නම් වඩා යෝග්‍යයි. නැත්නම් මැටි බඳුනක් ගන්න වඩා යෝග්‍යයි. රත් කිරීමක් වෙන නිසා ඒ කියන්නේ අර අපි කියන්නේ ෆුඩ් ග්‍රේඩ් කියලා. ෆුඩ් ග්‍රේඩ් වලින් බඳුන් සකසා ගැනීම අවශ්‍යයි. වගේම උෂ්ණතමානයක් ඕන මිශ්‍ර කර ගැනීම සඳහා ලී පත්තක් හෝ නැත්නම් මේ වගේ ලී හැන්දක් අවශ්‍යයි. මේක මිශ්‍ර කර ගැනීම සඳහා. ඒකට මූලික කොටස් ටික ඔන්න ඔය ටික තමයි අවශ්‍ය සංඝටක ටික අපි ඊට පස්සේ බලමු. කොහොමද මේක කරන්න කියන එක. අපි මේ අරගෙන තියෙන කිරි ටික පෙරාගත්තු කිරි එකක් තමයි අරගෙන තියෙන්නේ. ඉස්සෙල්ලාම මේක පෙරා ගැනීමක් කළ යුතුයි. ඊට පස්සේ මේක අපි මේකේ යොදේ ඉවත් කරගන්න ඕන. යොදේ ඉවත් කර ගැනීමේදී සාමාන්‍ය අපි විද්‍යාගාරයේදී කරනකොට මේ කිරි එක හැඳි ගන්න නැතුව මිනිත්තු කිහිපයක් රත් කරමින් උඩ එන යොදය ඉවත් කිරීම කරනවා. හැබැයි ඉතින් කර්මාන්තයක් වශයෙන් කරන කෙනෙකුට
මේ මැෂින් එකක් තියෙනවා ක්‍රීම් සෙපරේටර් දැම්මට පස්සේ මේකේ ෆැට් එක වෙන් කර ගන්න පුළුවන්. ඊට පස්සේ වෙනම ගන්න පුළුවන්. අදාළ non fat කිරි ටික ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ ෆැට් amount එක සකස් කර ගැනීම සඳහා පස්සේ මේ දෙකතු කිරීමක් වෙනවා මහා පරිමාණ කර්මාන්තයක් වශයෙන් කරද්දී. නමුත් පාසල් විද්‍යාගාරය කරනකොට එහෙම අවශ්‍ය නැහැ. ගෙදරදී කරද්දිත් එහෙම අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට කරමු. ඒ හරහා අපිට යෝගට් එක හදාගැනීමේ හැකියාව තියෙනවා. මේ තියෙන එතකොට යොද ඉවත් කරගත්තු කිරි මිශ්‍රණය අපි මේකේ උෂ්ණත්වය 100 වගේ ආසන්නට ආවා. දැන් මේක අපි අවස්ථා කීපයක් යොද ඉවත් කළා. ඊට පස්සේ මේකේ උෂ්ණත්වය සෙල්සියස් එක 60ට වගේ ආවට පස්සේ තමයි ජෙලටින් එකතු කිරීම කළ යුත්තේ. අපිට ජෙලටින් එකතු කරද්දී මේකෙන් කිරි ස්වල්පයක් අරන් දී කරලා දාන්නත් පුළුවන්. නැත්නම් එළියෙන් උණු වතුර ස්වල්පයක් අරගෙන එකට එක අනුපාතයෙන් ජෙලටින් සමග අන්තර ග්‍රෑම් 3ක් නේ තියෙන්නේ. ඒතර මේකට උණු වතුර මිලිලීටර් 3ක් වගේ දාලා මිශ්‍ර කරලා මේකට දැමීම කළ යුතුයි. ඒතර මේක මේ අවස්ථාව විශ්වතමානය පාවිච්චි කරලා උෂ්ණත්වය මැනීම කළ යුතු වෙනවා. දැන් උෂ්ණත්වය මනින්දී අපිට පුළුවන් සාමාන්‍ය මේකට අර තර්මෝකපල් උෂ්ණතමානයක් නැත්නම් තාප යුග්ම උෂ්ණතමානයක් පාවිච්චි කරන්නත් පුළුවන්. නැත්නම් සාමාන්‍ය උෂ්ණතමානයක් පාවිච්චි කරනවා නම් ඉතා ප්‍රවේශමෙන් තමයි කළ යුත්තේ. යම් කෙනෙක් කැඩි ගියොත් එහෙම ඔහු ගැටලුවක් එනවා. ඒ නිසා වඩාත් යෝග්‍යයි ඔය තාප යුග්ම උෂ්ණතමානය පාවිච්චි කරන්න පුළුවන් නම්. උෂ්ණත්වය මට්ටමට ආවට පස්සේ මේ ජෙලටින් ටික තියෙනවා. මේකට උණු ජලය දාලා දිය කරලා හෝ එහෙම නැත්නම් මේකෙන් දියර කිරි ස්වල්පයක් අපි අරන්ම දාමු. දාලා මේක දිය කර ගන්න ඕන. ගුලියක් වගේ වෙනවා. වෙන්නේ නැති වෙන්න මේක අපි මෙහෙම කරන්නේ නැතුව නිකම්ම දැම්මොත් ගුලියක් වගේ කෙලින්ම යටට යයි. පියවර සඳහා එක්සෑම් එකේ ලකුණු ලබා දීමක් වෙනවා. එතකොට ඒ ලකුණු ටික ලැබෙන්නේ නැතුව යනවා ඒ පියවර සඳහා. උතර දේවී ගියාට පස්සේ අපිට පුළුවන් මේකට මේ ටික දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට දැන් තව ටිකක් මේ සිසිල් වෙනවා. ඔය සීනිත් අපිට දා ගන්න පුළුවන්. දාලා මේක හොඳට මිශ්‍ර කරගන්න. දැන් මේ කෙලද්දුවට කමන්නේ නැහැ. සීනි දීවීම සඳහා දැන් අපි ඊට පස්සේ මේක උෂ්ණත්වය අඩු වෙනකන් තියලා සාමාන්‍ය උෂ්ණත්වය මැරලා උෂ්ණත්වය 40ට වගේ ආවට පස්සේ තමයි මෙන්න මේ යෝගර්ට් එකකින් මුහුම් එකතු කිරීම කළ යුතුයි. අපි දැන් මේ වෙනකොට මේකේ උෂ්ණත්වය මැන්නා සෙල්සියස් එක 40ට ආසන්නව ඇවිල්ලා තියෙන්නේ. මේ මට්ටමට ආවට පස්සේ තමයි ඔයාලා මේ යෝගර්ට් එකකින් අපි ග්‍රෑම් 25ක් තමයි දාන්න ඕනේ. මේ ආසන්න වශයෙන් දාමු. සාමාන්‍ය යෝගර්ට් එකක් ග්‍රෑම් 80ක් වගේ බරයි. එතකොට දාලා මිශ්‍ර කර ගැනීමක් කරන්න. ඊට පස්සේ මේ උණුසුම් දියරමේ යෝගර්ට් ගේ අවස්ථාව අපි මේ අවස්ථාවේ බඳුන් වලට පොරවා ගැනීමක් කරලා මේක අපි දානවා යෝගර්ට් එක සෙට් වීම සඳහා ඉන්කියුබේටර් එකකට. සාමාන්‍යයෙන් සුළු පරිමාණයක් කරද්දී කාඩ්බෝඩ් පෙට්ටියකට පුළුවන් බල්බ් එකක් දාලා වොට් 100 වගේ බල්බ් එකක් දැම්ම නම් අපිට ගන්න පුළුවන් ඇතුලේ
සෙල්සියස් 40ක් 42ක් ගන්න පුළුවන් අරන් ඒක ඇතුළේ මේවා පැය 2-3ක් යද්දී යෝගට් එක සෙට් වෙනවා. මහ පරිමාණයෙන් කරන කෙනෙකුට ඉන්කියුබේටර්ස් තියෙනවා. ඒවා පාවිච්චි කරලා යෝගට් ටික පිල් කරපුව එකට යෙදීමේ හැකියාව තියෙනවා. ඉතින් පිල් කරද්දී අපිට පරිමාමිතිකව පිල් කිරීම කළ යුතුයි. එහෙම නැත්නම් කෙනෙකුට මේක බාරමිතිකව කරන්නත් පුළුවන්. ස්කේල් එකට තියලා ඔය ස්කේල් එකට තියලා දාන්නත් පුළුවන්. ඒක සාමාන්‍ය ඉතින් විද්‍යාගාරේ කරද්දී නම් පුළුවන් අපිට මේක මනමින් දාන්න පුළුවන්. අපි මේ වෙලාවේ කරන්නේ මේකට එයා කරලා අපි ග්‍රෑම් 80ක් එන්න මේකෙන් ප්‍රවේශයෙන් දමා ගැනීමක් කරනවා. ඔව්. ලැබෙනවා ඇති. හරියටම 82ක් දාලා තියෙනවා. කියන්නේ මේකේ බර ගියාට පස්සේ බර එක ප්‍රමාණය යෝග්‍ය වෙනවා. පීනේ වහලා මේක සීල් කරාට පස්සේ දීර්ඝ අවස්ථාවට දැන් මේක තියෙන්නේ මේක පැය කිහිපයක් යනකොට යෝගට් එක සෙට් වෙනවා. සාමාන්‍යයෙන් පරිභෝජනය සඳහා ගන්න පුළුවන්. එමුනේ නැත්තම් සාමාන්‍යයෙන් පැය කිහිපයක් තියන්න වෙයි. ඒතර මේක අනිවාර්යයෙන්ම ක්‍රියාවලියට ලක් වෙනවා. මේ වගේ දමා ගැනීම කර හැකි මේකට පරිමාව හදාගත්තු හැන්දක් පාවිච්චි කරනවා නම් එකපාරින් මේ වැඩේ කරගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් කරගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ මේ හැම එකම මේ පියවරෙන් පස්සේ බීජ අවසන කුටීරයක් තුල මේවා අසුරවා ගැනීමෙන් යෝගට් එක සෙට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වර්තමානයේ මේ මහ පරිමාණයෙන් කරන අය මේ වගේ පොලි පැක් එකකින් මේක සීල් කරනවා. ඒක යන්ත්‍රානුසාරයෙන් වෙන්නේ. ඉතින් ගොඩක් විට මිනිස්සුත් කැමති මේ වගේ කරාට පස්සේ පුද්ගලත් කැමතිව මෙලදී ගන්න. ඉතින් අර සාමාන්‍ය ඉස්සර ක්‍රමයේදී නම් කප් එකෙන් මේක වැහුවා. වර්තමානයේ මේ වගේ පොලි සැක් එකකින් මේක සීල් කිරීමක් කරන්න පුළුවන්. මේ හීට් ගන්න එක ඔස්සේ හීට් කරලා මේක කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඊට පස්සේ අපි දානවා ඉන්කියුබේටර් එකට. දාලා අපිට යෝගට් පැයක් 2-3ක් යද්දී යෝගට් නිපදවා ගැනීමේ හැකියාව තියෙනවා. මොනවා මේක පොඩි ක්‍රියාකාරකමක් කරලා බලන්න ප්‍රතිඵල සාර්ථකයි. අවසානයේදී යෝගට් එක නිර්මාණය කරගන්න පුළුවන්.